Tarunaya.com web අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ දෙසැම්බර් මස 9 වන සඳුදා දින සිට ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ දෙසැම්බර් මස 16 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. උපන් ඔබේ සියලුම ලැබීම් පෙන්වන 11 වැන්නේ කෝටියක් දෝෂ භංග කරන ප්‍රබල ග්‍රහ යොදුමක් ගෙන දෙමින් රවි ගත කරන්නේ බුධ සමග. මේ අනුව ඔබේ ආර්ථික බලාපොරොත්තු ඉටු වෙනවා. ඔබට හිත මිතුරන්ගෙන් උදව් ලැබෙනවා. අසල්වාසීන්ගෙන් උදව් ලැබෙනවා. ඒ වගේම රැකියා පැත්තෙන් ඔබට සුබදායක සතියක් වෙනවා. මේ රැකියා පැත්තෙන් පවතිනා වූ සුබදායක සතිය හේතු කොටගෙන රැකියා ක්ෂේත්‍රයේ නියුතු අයට තමන්ගේ රැකියා කටයුතු හොඳින් කරගන්න භාග්‍ය ලැබෙන අතර පසු වන අයටත් බොහොම සතුටුදායක ආරාධ්‍ය ලැබෙනවා. නමුත් හදවත් සහ හදවත් ආශ්‍රිත රෝග වලින් පෙළෙන අය බොහෝ සෙයින්ම සැලකිලිමත් වන්න. ඔවුන්ගේ අසනීප තත්ත්වයන් උග්‍ර වීමට ඉඩකඩ තිබෙනවා. සුබ අංකය වන්නේ ඔබට සුබ දිනය වන්නේ මේ සතියේ සෙනසුරාදා දිනය. සුබ අංකය වන්නේ අංක 3. ඔබට අසුබදායක දිනය වන්නේ.